සතුට, ජීවිතයේ සන්තෝෂය, සතුට අපි හැම දෙයකම බලාපොරොත්තු වෙන්නේ සතුට. අපි රස්සාවල් කරන්නේ, අඳින්නේ, පළඳින්නේ, හිනා වෙන්නේ, කතා කරන්නේ ඒ හැම දෙයක්ම ජීවිතයේ සතුට හොයාගෙන. ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ අපේ චම්ලි ජයරත්න මහත්මයාගේ සතුටට ඉඩ දී ගීත සමුච්චය සංකේතාත්මක වශයෙන් අපි CD තැටියක් කියලා කිව්වට එතුමා සුහුරු තාක්ෂණය පාවිච්චි කරලා ස්මාර්ට් වෙලා ඒක පෙන් ඩ්‍රයිව් එකකට අරගෙන ගීත 37ක ගීත එකතුවක් තමයි අපිට අහන්න දෙන්න හදන්නේ. එතකොට මං හිතන්නේ අවුරුදු 40කට ආසන්න කාලයක ලද අත්දැකීම් තමයි මේ ගීත සමුච්චයේ තියෙන්නේ. බොහොම රසවත් ගැයුම් ටිකක්. ඉතින් අපි මුල් පියවර තබන්න අපේ CD තැටිය, එහෙම නැත්නම් මේ පෙන් ඩ්‍රයිව් එක අපි මුලින්ම අලෙවි කරන්න සුබ මොහොතින් අපි ආරාධනා කරනවා Good Luck Watch අධිපතිතුමා, ඉතාමත් හිත හොඳ මහත්මයෙක් දයාරත්න ප්‍රනාන්දු මහත්මයාට එකතු වෙන්න මේ අපේ චන්ද්‍ර ජයරත්න මහත්මයාත් එක්ක මේ සුබ මොහොතින් මේ කටයුත්තට මුල් පියවර තබන්න. සාර්ථක වේවා සියලුම කටයුතු. බොහොම ස්තුතියි දයාරත්න පෙරේරා මහත්මයා. එතුමාගේ වාසනාවන්ත ස්වරතේ CD සංයුක්ත පෙන් ඩ්‍රයිව් එක, CD තැටිය සංකේතාත්මක වශයෙන් අපි CD තැටිය කියලා කියනවා. අයියා ලෑස්ති කරලා තියෙන්නේ පෙන් ඩ්‍රයිව් එකක් විදිහට ලබා ගත්තා. ඉතින් අපි රැය පුරා පුළුවන් වෙලාවක් අපි කතා කරමු මේ ගීත ගැන. මේ ගීත ඇතුළත තියෙන බොහෝ දේවල් කතා කරන්න. මං හිතන්නේ නිවේදක මහත්මයෙකුත් ඉන්න තියෙනවා. මං ඒ අතරේ මේ පටන් ගත්තේ අපේ නැකත් වේලාවල් එහෙම පහු වෙන හින්දා අපි කතා කරමු ශාන්ති. හරි, බොහොම ස්තුතියි.